අයිබෝන්ට පිළිගන්න ඔයගොල්ලෝ හැමෝම ටෙක්සර LK YouTube channel එකට ඉතින් මේ Python Tkinter projects ගැන කතා කරන වීඩියෝ series එකේ තුන්වෙනි Python project එක. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ අලුත් project එකක් ගැන. ඒ තමයි කොහොමද Python පාවිච්චි කරලා ඔයාගේම screenshot application එකක් හදන්න කියලා. screenshot application එකක්. ඉතින් අපි වැඩි කතා නැතුව අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් පුංචි දෙයක් කියන්න තියෙනවා. මම අපේ channel එකට ප්‍රධාන වශයෙන්ම channel එකට තමයි මේක හැදුවේ. website එකක් මම හැදුවා. ඉතින් ඔයාලට පුළුවන් අපේ website එකට ගිහින් බලන්න. අපේ මම channel link එක දාලා තියන්නම්. පල්ලෙහා description එකේ වගේම comment එකක් විතරක් මම මේක දාලා තියන්නම්. ඔයාලට පුළුවන් අපේ website එකට ගිහින් බලන්න. අපි අලුතෙන් හදලා තියෙන playlist වල links මම දාලා තිනවා. විස්තර දාලා තිනවා. ඒ වගේම මම හදපු softwares වල download links මම එතන දාලා තිනවා. ඒ වගේම ඒවා ඉන් කරන්නේ මොනවද වගේ විස්තර කිහිපයක් මම එතන දාලා තිනවා. ඉතින් ඒවා ඔයාලට කැමති නම් download කරන්න පුළුවන් මගේ website එක කරා. ඉතින් මේ වගේ ගොඩක් එකී නොකී ගොඩක් දේවල් තියෙනවා website එකේ. ඉතින් ඔයාලට පුළුවන් කැමති නම් ගිහින් බලන්න. මම පල්ලෙහා description එකේ link එක දාලා තියන්නම්. ඒ වගේම ඔයාලට පුළුවන් මගේ GitHub account එකකටත් යන්න. GitHub එකට ඔයාලා GitHub ඉන්නවා නම් මාවත් follow කරන් යන්න අමතක කරන්න එපා. ඔයාලට පුළුවන් මම හදපු softwares වල source code එක අරගෙන download කරගෙන ඒවා අවශ්‍ය වෙනස් කරලා ආයි publish කරන්න. හොඳයි. ad එක අවසానයි. අපි දැන් වැඩි පටන් ගමු. හොඳයි. ඉතින් මම මෙතන files දෙකක් තියෙනවා. පළවෙනි තමයි program කරන්න ඉන්න Python file එක. ඒ වගේම icon file එක logo එකක් මම මෙතන දාගෙන ඉන්නවා. image file එකක් සහ Python file එකක් කියලා. ඉතින් මම මේ Python file එක open කරගන්නවා Sublime Text එක හරහා. හරි. අපි දැන් මේක program කරමු. මුලින්ම අපි ගෙන්නගෙන ඉන්න ඕනේ modules ටික ප්‍රධාන වශයෙන්ම. මුලින්ම මම ගෙන්න ගන්න යන්නේ Tkinter. ඔයාලා දන්නවා. මෙයා තමයි අපි මූලික කරගෙන හැමදේම කරන්නේ. GUI නේ හදන්න යන්නේ. ඊට පස්සේ අලුත් පැකේජ් එකක් ඉන්නවාද අලුත් මොඩියුල් එකක් අතරම ඒ තමයි PyAuto GUI කියන මොඩියුල් එක. import PyAuto GUI. ඉතින් මේක ඔයගොල්ලෝ install කරගන්න ඕනේ command prompt එක හරහා. ඉතින් මේක install කරන්න නම් ඔයගොල්ලෝ command prompt එකට යන්න ඕනේ internet connect වෙලා. cmd එකේ මෙහෙම type කරන්න pip install PyAuto GUI කියලා ඔන්න එක type කරන්න. මේක හරියටම type කරන්න ඕනේ. type කරලා enter කරානේ පස්සේ lines කීපයක් ගිහලා මේක install කරන්න වෙනවා. හැබැයි මට නම් පෙන්නනවා requirement already satisfied කියලා. මොකද මේ කලින්ම install කරලා තිබ්බේ. හොඳයි මම දැන් ඉක්මනට මේ අපේ window එක හදාගෙන යන්නම් GUI part එක. හරි. මුලින්ම root කියලා අපේ object එක හදාගත්තා. ඊට පස්සේ මම මෙතන title එක set කරගන්නවා. title එක දෙන්නම් මම මෙතන screenshot app කියලා දෙන්නම්. ඊට පස්සේ මම මෙතන geometry එකක් set කරනවා. geometry එක දෙන්නම් 600යි 450ක් විදියට. ඊට පස්සේ එතන අපි configuration එකක් දෙන්න ඕනේ. මේකේ background එක කළු පාට වෙන විදිහට හදන්න ඕනේ. ඊට පස්සේ මේක resize කරන්න බැරි වෙන විදිහට හදන්න ඕනේ. root.resizable. මෙතන parameters දෙකක් මම pass කරනවා 0 0 කියලා. මොකද width එක නෙවෙයි height එක නෙවෙයි මට resize කරන්න බැරි වෙන්න ඕනේ. හරි දැන් මම මෙතන main loop එක ලියනවා. හරි. මම දැන් මෙතන label එකක් හදාගන්නම්. මේක pack වෙන්න ඕන root window එකට. ඒකම text එක වෙන්නේ එතන දෙන්නම් screenshot app කියලා දෙන්නම්. ඊට පස්සේ මෙතන font එක වෙන්නේ දෙන්නම් poppins කියලා. font size එක 30යි. ඒකේ මේක bold වෙන්නත් ඕන. ඊට පස්සේ අපි මේකේ background එක දෙන්න ඕනේ. background එක black ම තමයි වෙනසක් නැහැ.
foreground එක. ඒ කියන්නේ font color එක මම දෙන්නම් FF00 කියලා. හරි දැන් මම තියෙන මේක පැක් කරන්න විතරයි. දැන් මේක අපි output එක බලමු. ඩේරයක් කියනවාද මන් දන්නේ නැහැ. අනේ නෑ කිසි එකක් නෑ. ඔව් මට error එකක් එනවා. මේක දැක්කේ නෑනේ. config කියලා ගන්න නැතිලු gif කියලා ලියලා තින්නේ. sorry. හරි. දැන් මට output එක ඇවිල්ලා තිනවා මේ විදිහට. මේක 400 කියලා අනස් කරගන්න. හරි අපි දැන් මෙතන තවත් label එකක් දාගමු. label එක පැක් වෙන්න ඕන root window එකට. ඊට පස්සේ text එක වෙන්නේ click the button to take a screenshot below. ඉංග්‍රීසි හරියට දන්නේ නැහැ. ඉතින් ඒක ගැන වැඩි බලන්න එපා. හරි දැන් අපි මේකේ foreground එක දෙන්න ඕනේ. foreground එක මම දෙන්නම්. ඒ කියන්නේ font color එක white. background එක සුපුරුදු පරිදි black. අමතකුණා font එක දෙන්න ඕනේ. font එක දෙනම මෙතන Arial කියලා. ඊට පස්සේ font size එක 20ක් කියලා දෙන්න. මේක pack කරමු අපි. pad y කියන්නේ පහළට යන්න ඕනේ pixel 50යි. දැන් බලමු. හරි මට දැන් මෙහෙම output එකක් වෙලා තිනවා. click the button to take a screenshot below කියලා. දැන් අපි අර folder එකේ දාගත්ත image එක ගෙන්න ගන්න ඕනේ අපේ code එකට. ඉතින් ඒකට මම variable එකක් හදාගන්නම් img කියලා. ඊට පස්සේ photo image කියන class එක call කරනවා. ඒකම මෙතන file එකේ path එක දෙනවා. logo.png. හරි. දැන් මම button එකක් දෙනවා. මොකද මම මේක image එක ගෙන්න ගත්තෙම මේක button එකකට integrate කරන්න. ඒ කියන්නේ මේ image එක උඩ click කරාට පස්සේ මට screenshot එක වදින විදිහට මට හදා ගන්න ඕනේ. ඒ කියන්නේ මට ඒක button එකකට තමයි දාගන්න පුළුවන් වෙන්නේ. දැන් ඉතින් මම button එකක් හදා ගන්නම්. button root කියන විදිහට pack වෙන්න ඕනේ. text එකක් නැහැ sorry. හැබැයි image එකක් තියෙනවා. image එක තමයි img කියන variable එකේ තියෙන image එක. ඊට පස්සේ board එක දෙන්න ඕනේ. board එක 0 වෙන්න ඕනේ. මම bd කියලා දෙන්නම්. එහෙනම් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මේකේ background එක දෙන්න ඕනේ සුපුරුදු විදිහටම black කියලා. ඊට පස්සේ මෙච්චර ගන්න තියෙනවා. දැන් මේක pack කරමු. pack කරන්නේ pad y pixel 10ක් පල්ලෙහාට ගිහිල්ලා. හොඳයි දැන් මේක run කරමු. දැන් ඉතින් මට මෙහෙම වගේ output එකක් වෙනවා. ඉතින් මම මේක click කරෝදින් ඔයාලට වෙන මුකුත් වෙන්නේ නැහැ. ඉතින් මේක මුකුත් වෙන්නේ නැත්තේ අපි මෙතන key press event එකක් දීලා නැහැ. sorry mouse click event එකක් දීලා නැහැ. ඒ කියන්නේ මේකට function එකක් දීලා නැහැ සරලවම කියනවනේ. ඉතින් මම මේක දැන් function එක ලියන්න ඕනේ. මෙන්න මේ button එක press කරාට පස්සේ screenshot එකක් වදින විදිහට. ඉතින් අන්න ඒකට මම දැන් function එකක් හදනවා. ඉතින් හදා ගන්න එක ලේසි. function එක මුලින්ම මම හදන්න යන්නේ def කියන keyword එක දාලා define කියන keyword එක දාලා එතන function එකේ නම දෙන්නම් take screenshot කියන නම. ඊට පස්සේ වරහන් දෙයක් දාලා colon එක දාගන්න. මෙතන අනිවාර්යයෙන්ම මේ tab එක තියන්න ඕනේ. හරි. මම දැන් මේ ගන්න screenshot එක save කරලා තියන්න මම ss කියලා variable එකක් හදාගන්න screenshot කියන නම කෙටි කරලා. ඊට පස්සේ අපි දැන් අපේ ආගන්තුක අලුත් මොඩියුල් එකේ වැඩි තමයි දැන් තියෙන්නේ py auto gy මේකේ තියෙන screenshot කියන class එක මම call කරනවා. sorry method එක වැරදුනා මටත්. හරි දැන් මේ ගත්ත screenshot එක save කරන්න ඕනේ. ඉතින් මට පුළුවන් ss.save කියලා දෙන්න. දැන් මෙතන අපි මෙයා පැරාමීටර් එකක් ඉල්ලනවා. ඒ තමයි path එක දෙන්න ඕනේ. path එක කියලා අපි දෙන්න ඕනේ. මේක save වෙන්න ඕනේ. නම path එකක් දෙන්නත් පුළුවන් ප්‍රශ්නයක් නැහැ. කියන්නේ ඔයාලට අවශ්‍ය දැන මේක save කරගන්න. ඉතින් මම මෙතන path එකක් දෙන්නේ නැහැ. හැබැයි මම මේකට save කරන්න ඕනේ නමක් දෙනවා. මම දෙන්නම් screenshot
capital S තියෙන්නේ මම simple S කරගන්න screenshot.png කියලා දෙන්න. මොකද මේ file format එක මේ තියෙන්නේ png කියන format එකෙන් තමයි මම මේක දෙන්නේ. හරි දැන් මේක අපි almost done. අපි project එක සෑහෙන දුරකට ඉවරයි. හැබැයි මට පුංචි දෙයක් කරන්න ඕනේ. ඒ කියන්නේ අපි දැන් මේ screenshot එක ගන්න වෙලාවේ අපේ GUI එකත් අපි ගන්න ස්ක්‍රීන්ෂොට් එකත් එක්කම වදින. හැබැයි මට එහෙම වෙන්න බෑ. මොකද මට ඕනේ මම මේ බටන් එක ක්ලික් කර ගමන්ම මේක මිනිමයිස් වෙලා අපේ බෑග්ග්‍රවුන්ඩ් එක ස්ක්‍රීන්ෂොට් එකක් විතර එන්න. ඉතින් අන්න ඒකට කෝඩ් එක ලියනවා මෙන්න මේ විදිහට root.iconify ඔන්න ඔහොම දෙනවා. මේකෙන් කරන්නේ මේ root කියන වින්ඩෝ එක මිනිමයිස් කරන එක. හැබැයි පොඩි ප්‍රශ්නයක් එනවා. මේක දුන්නා කියලා මේක මිනිමයිස් වෙනවා. හැබැයි මිනිමයිස් වෙනවත් එක්කම ඒ ෂණිකවම මම ස්ක්‍රීන්ෂොට් එකක් ගන්නවා. එතකොට පොඩි ටයිම් ඩිලේ එකක් අපි තියන්න ඕනේ. මොකද මේක මිනිමයිස් වෙනවත් එක්කම මෙයා මේ ස්ක්‍රීන්ෂොට් එක ගන්නවා. ඒ වුණාට එහෙම ගත්තා වුණත් මේ GUI එක අපි ගන්න ස්ක්‍රීන්ෂොට් එක වදිනවා. ඉතින් අන්න ඒක නවත්තන්න මම මෙතන තවත් මොඩියුල් එකක් ගෙන්න ගන්නවා. ඒ තමයි time කියන මොඩියුල් එක. ඉතින් මේක ඉන්ස්ටෝල් කරන්න ඕනේ separately Python එකම මේක එනවා. හරි. දැන් අපි මෙතන time delay එකක් තියමු. මට පුළුවන් time.sleep කියන time කියන මොඩියුල් එක දෙන sleep එක කෝල් කරන්න. ඉතින් මෙතන දෙන්න පුළුවන් පැරාමීටර් එකක් අපි දෙමු තප්පරයක delay එකක් තියන්න ඕනේ. ඒ කියන්නේ මේක මිනිමයිස් වෙලා තප්පරයකට පස්සේ තමයි ස්ක්‍රීන්ෂොට් එක වදින්න ඕනේ. ඉතින් දැන් හරිනේ. ඉතින් දැන් නම් ප්‍රශ්නයක් නැහැ. මේක 350 කියලා වෙනස් කරගන්නම්. හරි. දැන් නම් වැඩි සම්පූර්ණයෙන්ම ඉවරයි. දැන් තියෙන අපිට මේක චෙක් කරන්න විතරයි. හරි. ඉතින් මට මේ විදිහට අවුට්පුට් එක ඇවිල්ලා තිනවා. ඉතින් මම දැන් මේකේ බටන් එක ක්ලික් කරොත් මොකුත් වෙලා නැහැ. බලමු මොකද කියලා. හරිනේ. මම මේ කෝල් කරලා නැහැ. කෝල් කරන්නත් එපේ. කෝල් කරන්නම් වඩ පුළුවන් command කියන ඇට්‍රිබියුට් එක දෙන්න. මේක ඇතුලේ අර අපි හදාගත්ත ෆන්ක්ෂන් එකේ නම දෙන්න ඕනේ. හැබැයි මෙතන වරහන් දාන්නේ නැහැ. වරහන් නම් දාන්න එපා. වරහන් දාන්න නැතුව මේක ලියන්න ඕනේ. හරි. දැන් මේක මෙහෙම දීලා බලමු. හරි. දැන් මම මේක මෙන්න මේ කැමරා අයිකන් එක ක්ලික් කරනවා. හරි ඔන්න මිනිමයිස් වුණා. දැන් නම් අනිවාර්යයෙන්ම ස්ක්‍රීන්ෂොට් එක වැදලා තියෙන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා screenshot.png කියලා ෆයිල් එකක් මෙතන හැදිලා තිනවා. මේක බැලුවොත් wow නම් මට output එක ඇවිල්ලා තිනවා. අතන මේ screenshot එක වැදලා තිනවා. ඒ වගේම save වෙලක් තිනවා. මෙන්න මේ විදිහට බලන්න අපි හදාගත්ත GUI application එක මෙතන නැහැ. මේක minimize වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා. ඒක minimize වෙලා හැබැයි අපේ screenshot එක ලස්සනට වැදලා තිනවා. ඉතින් අපි ආයෙත් මේක try කරමු. මම මේක desktop එකට අරන් යන්නම්. ඉතින් මේ තියෙන මගේ desktop එක. හරි මේ තියෙන අපේ හදාගත්ත GUI application එක. මම මේ බටන් එක ආයෙ ඉස්සරහ ක්ලික් කරනවා. හරි. තප්පරයක් දැන් ගියා. දැන් බලමු මේකේ output එක. screenshot එක ඔව්. screenshot එක වැදිලා තියෙන්නේ. දැන් මේක බැලුවොත් wow ඔන්න මට screenshot එක මෙතන ලස්සනටම screenshot එක මම අරන් තිනවා. ඉතින් මම හිතනවා අද ප්‍රොජෙක්ට් එක ගොඩක් ඉන්ට්‍රස්ටිං ප්‍රොජෙක්ට් එකක් වෙන්න තියලා ඔයගොල්ලන්ට අලුත් දෙයක් මේක සෑහෙන්න. ඉතින් ඔයාලට පුළුවන් මේක try කරලා බලන්න තවත් මේ GUI එක ලස්සන කරගන්න වගේ දේවල් කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා වීඩියෝ ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති ප්‍රශ්න දෙයක් තියෙනවා නම් මාකට ප්‍රශ්නක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ පාවිච්චි කරන්න පුළුවන් ඔයගොල්ලන්ට. එහෙම නැත්නම් අපේ වෙබ්සයිට් එක හරහා ඔයගොල්ලන්ට ඔයාලට තියෙන ප්‍රශ්න ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයගේ යාළුවන්ටත් මේ වීඩියෝස් කරන ෂෙයා කරන්න. channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඊළඟ Python project එකකින් ඉක්මනටම හම්බෙමු.